මම සෙඩ්රි බ්‍රෑන්ඩ් සිල්වා ජාතික සදාචාරාත්මක පදනම සමාජිකයෙක් ඒ වගේම සමාජකාන්ත ක්‍රියාකාරකයෙක් ප්‍රජාතන්ත්‍රවාදය ගැන කතා කරන රටේ මැතිවරණයක් පේන තෙක්මානක නැති මොහොතක ජනතා අරගලයකින් මේ රටේ විධායකය පන්නපු රටක තරුණයෙක් විදියට මේ ප්‍රශ්නේ මම අහනවා මේ රටේ මගේ Facebook account එකේ මගේ බඩු මිල ගැන මගේ විදුලි බිල ගැන මගේ හීන දොද කරන මේ දේශපාලඥයන්ට විරුද්ධව කතා කරන එක මේ රටේ ආණ්ඩුවට හැකියාවක් තියෙනවා නම් අනබනක් කියනල්ලා නවත්තන්න ඒක කොයිතරම් අසාධාරණද ඒ වගේම මේ රටේ මිනිස්සෙක්ට විතරක් නෙමෙයි මේ රටේ ආලියතුන් ඇතුළු සතා සිව්පාවටවත් ජීවත් වෙන්න බැරි කාලෙක මේ රටේ අපේ දරුවන්ට මේ රටේ අපිට කැමති දෙයක් අරන් දෙන්න බැරි ආර්ථිකයක් නිර්මාණය කරපු මාධ්‍යන නියෝජිතයන්ට විරුද්ධව අපිට කතා කරන්න බැරි නම් මේ සමාජ මාධ්‍ය ඇතුලේ අපිට අයිතියක් නැත්තම් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ගැන කතා කරන අයවලුන්ට විතරක් නම් මේ රටේ මාධ්‍ය නියෝජිතයන්ට විතරක් නම් මේ රටේ හැම දෙයක් ගැනම කතා කරන්න අයිතියක් තියෙන්නේ මේ රටේ අහිංසක මිනිස්සුන්ගේ ආරක්ෂාව සඳහා නම් මේ රටේ අනබනක් ගේන්නේ හැබැයි හැමදාම ආණ්ඩුව කරන්නේ මේ රටේ මිනිස්සු මර්ධනය කරන එක නම් මේ රටේ පාරට පයින් මිනිස්සු මර්ධනය කරන එක නම් සමාජ මාධ්‍ය පාවිච්චි කරන කෙනා මර්ධනය කරන එක නම් මොකද්ද ආණ්ඩුවට තියෙන සදාචාරාත්මක අයිතිය මේ රටේ මිනිස්සුන්ව මේ තරම් පාලනයට ඇදලා දාන්න අවුරුදු ගානක් තිස්සේ මේ රට වංගලොත් කරපු මාධ්‍ය නියෝජිත ඉන්න රටක මේ විදියට හැමදාම එක එක මනත් වලින් අපේ කටවල් ටික වහන්න හදනවා නම් හැමදාම මේ විදියට සමුළු තියදී හැමදාම මේ විදියට රැස්වීම් තියදී ඉදිරියටත් මේ වගේ අපි වැඩසටහන් කර ඉන්න එකද වැදගත් එහෙම නැත්නම් නීතිඥ ප්‍රජාව විදියට මොකක්කෝ ක්‍රියාමාර්ගයක් අරගෙන මේ දේවල් වලට විරුද්ධත්වය දක්වන්න වැඩපිළිවෙලක් තියෙනවද එහෙම නැත්නම් පාරට බයින්න හරි වැඩපිළිවෙලක් තියෙනවද වැඩපිළිවෙලක් තියෙනවා නම් මේ මොකක්ද කියන එක දැනගන්න කැමතියි ඔව් ඒ තව දෙකක් ප්‍රශ්න දෙකක් ගන්න පුළුවන් ඒක ප්‍රශ්න පනලෙකට නම කියලා කරුණා කරලා Hi, I'm Hannah Sanaskantan and I'm an undergraduate. I'll be speaking in English because it's easier for me to communicate. My question is, the thing is, we did come up with an article, right? All the youngsters in this country and the generations above us, they came up and they started a movement, right? What is the guarantee that we will have the lawyers? What is the guarantee that we will have the politicians on our side to speak up for us? Because one thing is, we can come up with a civil disobedience movement, but our government will not protect us. One thing is, we also have dreams and we also have ambitions, and sometimes even our own parents, they tell us to leave this country, but we don't really want to leave this country because we still believe that we are going to see something change in this country. But what is the guarantee and what is the promise that the government or the people who oppose the government will give us, that they will protect us? Because we also want to have families, we also want to achieve things in the future. Because I mean, we saw the government just shut people down, take them to prison, take them into custody, and there was so much of wrongdoings that happened to people who actually wanted to stand up for justice and who actually wanted to do something for this country. So what is the guarantee that we will be protected? Now, President, comment now we have a mic on. මම මේක දවසින් කොමිෂන් ගණනා මට කාරණා දෙකක් තියෙනවා මතක කරගන්න. එකක් තමයි මට ඇහුනේ නෑ කතා කරපු පිරිසලින්. ඒ කියන්නේ IMF ඒ කියන්නේ කැපිටල් එකට විවේචනයක්. මේ ප්‍රාග්ධනයේ කියන්නේ අපි IMF කියනවා IMF එක නිසා මේක වැඩ කරනවා මේ විදේශ රටවල් අපි දිහා බලාගෙන ඉන්නවා වගේ දේවල් එක්ක මම හිතන්නේ මේ no sharab laws එහෙම නැත්නම් මේ sharab laws වලට ලෝ කියන්න හරි අමාරුයි කියන එක තමයි මගේ අදහස. මොකද IMF කොහේ හරි තියනවා නම් කියන්න IMF එකත් එක්කින ප්‍රතිපත්ති පෞද්ගලීකරණය මූලික කරගත්තු සියලුම සමාජ සංවිධාන සමාජ ව්‍යුහය පුද්ගලයා සමාජය ගැන කිසිම හැඟීමක් නැතුව අපේ මොනවාද ඒකට කියනවා moral economy අපේ රටේ මොනවා හරි සුඛ සාධනෙ මත පදනම් වෙච්ච මොනවා හරි තියනවා නම් ඒවා කපාදු කරන්න කියලා මේ කියන ප්‍රතිපත්ති
එක්ක මේ ඒ කියන්නේ මෙහෙම ඒ කියන්නේ මොනවාද ෂට් ලෝස් නැතුව IMF එකේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න බෑ. මං හිතන්නේ මේ සිවි සංවිධාන විසින් මෙතන කතා කරපු කිසි කෙනෙක් ඒ කැපිටල් එකට විවේචනයක් තිබුණේ නැහැ. ඒක තමයි පළවෙනි කාරණේ. අනිත් එක ඒ කොන්ටෙක්ස්ට් එක ඒ කොන්ටෙක්ස්ට් නැතුව පර්සනලයිස් කරලා රනිල්ගේ ප්‍රශ්න කරලා රනිල්ට ප්‍රශ්නයක් තියෙනවා. ඒක කරලා මේක තේරුම් ගන්න බෑ කියන එක තමයි මගේ විවේචනය. අනිත් එක තමයි අපි තේරුම් ගන්න ඕනේ මොනවාද මේ ෂරලෝස් නෝ කියන ගම ගොඩක් වෙලාවට දකින්න එකක් තමයි මෙතන එකක් මතු කරේ නැහැ. Facebook හරි YouTube හරි සමාජ මාධ්‍ය මේවා ක්‍රියාත්මක වෙන විදිය. අපි හිතනවා අපට ඕන එකක් කියන්න පුළුවන් කියලා. හැබැයි ඉතින් data අපට කියන්න ඕන එකයි, අපිට අහන්න ඕන එකයි, අපට දකින්න ඕන එකයි, අපට මිලට ගන්න ඕන එකයි සේරම ඒකෙන් තෝරලා බේරලා තමයි දෙන්නේ. සහ මේවා මෙටා කියන්නේ huge කියන්නේ බිලියනයක් කම්පැනිස් 7-5ක් මේ කියන ඔය Google චරිතවලට දෙන ඇති රටට මහ ලොකු දෙයක් ලැබෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ මේ කැපිටල් එකේ අවබෝධය කරගන්න නැතුව මේක තේරුම් ගන්න බෑ. ඒක මේ සිවි සංවිධාන වලින් ආවේ නැහැ කියන එක තමයි. Thank you. Question about civil disobedience and what happened at the Aragalaya, etc. During the Aragalaya, and you asked the question, will the lawyers give a guarantee and all of that? We mustn't forget that the Bar Association, not as a body, but led by Saliya Davis at that time, lawyers came out in full force to defend in whatever way possible. Right? So that happened. But there are no guarantees. There are absolutely no guarantees. Nobody guarantees anything to anybody. So those who want freedom will have to step out on their own and take that risk. Can I add to that? The guarantees are if all of us stand by each other. So it's not that we can guarantee and say we will be able to protect you, but to say that let's get together as citizens of this country because we value our freedom. We value our freedom and we value our democracy in this country. And for that reason, but for that, all of us have to understand the importance of democracy, importance of the freedom we have. And I think in that sense, still Sri Lanka is fortunate that we have that degree of freedom. When you look at what is happening in certain other countries, where even that little freedom is not there. That person was second. Please, go ahead. No. IMF එක සම්බන්ධයෙන් ආපු මම හිතන්නේ අපි මෙතන කතා කරේ අනිත් මේ කියන්නේ ඒ කන්ඩිෂන්ස් එක්ක ඒ ප්‍රාර්ථනයත් එක්ක මේ ෂට් ලෝස් එන එක බලක්වන්න බෑ කියලා වගේනේ. නමුත් දැන් අපි ගත්තොත් IMF එකේ ආණ්ඩුක්‍රම රාජකීය විශ්ලේෂණ වාර්තාව මොකද ඒකේ දිගටම තියෙන්නේ අර මංකියෝ විදිහට ඉතාමත්ම අපිත් කතා කරන මේ අර සිස්ටම් චේන්ජ් එකට සම්බන්ධ දේවල්. එතකොට කිසිම වෙලාවක කොහෙවත් මේ සිවිල් සමාජයේ කටවහර මේක කරන්න ඕනේ කියලා එහෙම කියන්නේ නැහැ. මෙහෙම හිතන්න පුළුවන්. දැන් මම කියන්න උත්සාහ කළේ අපි IMF එකේ ඒ ආර්ථික ප්‍රතිපත්ති වලට විරුද්ධ නම් ඒකට ශබ්ද කරන්න තමයි මේක අවශ්‍ය කියන එක. නමුත් IMF එක පවා පාවිච්චි කරනවා මම දකින්නේ. සහ මම දකින්නේ මේ ආණ්ඩුව IMF එක පවා පාවිච්චි කරනවා මේ ඔවුන්ට ඕන වෙනස්කම්. මේ වගේ නීති ගෙනලා කියන මේ IMF එක. නමුත් අපි ඔවුන්ට කතා කරන්නේ ඕක කියනවා මේ මොකද්ද මේ කියන්නේ කොහෙවත් වාර්තාවලවත් සිවිල් සමාජ විරෝධී හරි
ප්‍රජාතන්ත්‍රවාදී විරෝධී හරි එහෙම දේවල් නැහැ. ඉතින් මෙතන මේ මිස්කමියුනිකේෂන් එකක් කියන්නේ මිස්කමියුනිකේෂන් එක හිතාමතා කරන වැරදි ප්‍රකාශයක්. මම හිතන්නේ උදාහරණයක් අපි ගත්තොත් මේ වාර්තා IMF කිවිසුම අත්සන් කරපු අවස්ථාවේදී ආවුත් ජනාධිපතිතුමාගේ කතාව පාර්ලිමේන්තුවේ එතුමා කිව්වා අද දවසේ මතනේ විරුද්ධ පක්ෂයට කිව්වේ අද දවසේ අන්තර්ජාතික ප්‍රජාව මගේ ක්‍රියාකලාපය අනුමත කරන බව ඔබ සැමටම පේනවා කියලා. දැන් IMF ඇග්‍රීමන්ට් එක සයින් කරනවා කියන එකේ මේ අදහස ඒක නෙමෙයිනේ. ඉතින් අන්න ඒකයි. ඉතින් අපි සූක්ෂම වෙන්න ඕනේ මේ කරන්නේ අපිට ඕන්න ඕන දේ IMF එක World Bank එක ඒගොල්ලන්ගේ පිට දාලා කරන එකක් හැටියටයි මම නම් දකින්නේ. මූල ප්‍රතිපද මේ ආර්ථික ප්‍රතිපද සම්බන්ධ මත එක වෙනම සංවාදයක් මේක හොඳද නරකද කියන එක. නමුත් දැනට මම හිතන්නේ ප්‍රොෆෙසර්ට IMF සම්බන්ධව නමුත් දැන් මම හිතන්නේ ක්‍රියාකාරීත්වය කියන වෙනස් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. අපේ ඉතිහාසය දෙස බැලුවොත් සෑම විටම පාරට පැහිමෙන් පමණක් වෙනස් වීම සිදු වෙලා නැහැ. සමහර විට හඬක් නැගීම පුවත්පත් වලින් සමාජ මාධ්‍යයෙන් ලියකියවිලි වලින් ජනතාව දැනුවත් කිරීමෙන් ඒ මාර්ගයෙන් නිස්සබ්ද වෙන ජනතාව තමන්ගේ පැත්තට හරවා ගන්න පුළුවන්. Thank you for that intervention by a young voice. It is great to hear it. And thank you also for the confidence in saying you want to stay in this country. I think you deserve a cheer for that. But may I tell you that I want to reinforce what Mr. Subhankar said. There are no quick solutions. The lawyers can't say, we can protect you if you get on the street. They can't tell you that because we saw the violence and we see the violence as a basic act. So we have all choice. You can get on the street, you can get on civil disobedience, but you have to lead. And if the lawyers collective is going to say civil disobedience, they have to be in the front line. And if they can't be on the front line, then they must not say civil disobedience. Then they must say, yes, we will argue in a different way. We will not get on the streets, but we will write statements. We have done that already. For instance, there's a huge issue on the Constitutional Council and the appointment of the IJP. The people don't know why. They don't know what. So there's a role in creating awareness and creating awareness in the public. So I don't think activism necessarily means one thing, and it's a pluralism. And if you look back on 2015, how was it possible to change and completely throw out an extremely powerful executive president and a governor? In a sense, it was a silent revolution. Because how was it done? Quietly. I can't remember whether I cannot remember, correct me if I'm wrong. I don't know whether there were street protests in 2015, right? But there was an undercurrent of conversation, talking, public awareness, which created a sense that this must change. So as I said, let's not have a one concept of activism. Let's have a pluralism. Let each of us do what we can in our own way. And I want to tell Dr. එතුමිය ඉතාමත්ම ක්‍රියාකාරීත්වය ප්‍රදාම වෙනවා. එයාගේ සටන එක යන හැටි. ඒක ලොකු දෙයක්. නමුත් සමහර විට සාමාන්‍ය වත්පතකේ ස්ටේට්මන්ට් එකක් පිළිගන්නේ අදහස් වමාරුවේ ඒ මාර්ගයේ පුළුවන් මේ දේශපාලන අපිය පතුරා. දැන් මට මතකයි අපි කීප දෙනෙක් කිවිද හමුවට සහභාගී වුණා. අපි හැම විටම දැනුවත් කිරීමක් කියලා. විශේෂ ප්‍රශ්නයක් මට හොඳට මතකයි. අපි එක පරිණාමයක් දුන්නේ එළියෙන් අඳුරට. ඒ එළියෙන් අඳුරට කියන අපි
කියා සිටියේ. අත් වශයෙන් එළිය කියලා ඒ කාලේ යක්කටසක් ඉදිරිපත් කරන අදහස් අපි කියා සිටියේ ඒ එළිය මාර්ගයෙන් අත් වශයෙන් ඒකාධිපති ක්‍රමය තහවුරු කිරීමක් සිදු වෙනවා. ප්‍රජාතන්ත්‍රවාදය සම්පූර්ණ උල්ලංඝනය කිරීමක් වෙනවා. ඒකයි එළියෙන් අඳුරට බහින්න පුළුවන්. දැන් අත් වශයෙන් එක්සිඩ් වුණා. එළිය කියලා vision of prosperity කියලා. අන්තිමේට මොකක්ද උනේ? රට බංකොලොත් වුණා. ඉතින් අපිට ඒ හඬලාක දැනුවත් කිරීම ඉතාමත් අවශ්‍යයි. තව අදහසක් ප්‍රකාශ කරන්න හිටිය අදහසක්. ඒක ප්‍රකාශ කරන්න කියලා තිබුණේ නෑ. මම මේක කියන්නේ. ඇත්ත වශයෙන් අද අපිට තියෙන ඉතාමත්ම අවදානම දක්වනවා. මේ ප්‍රජාතන්ත්‍රවාද කියන ආයතන මාර්ගයෙන් අපිට පෙනෙන්නේ ඒකාධිපති ක්‍රම තහවුරු කරන්න. In other words, we are in a dangerous place because what we see is the institutions of democracy being subverted to actually aggrandize power in one institution, which is the executive presidency. And that is why parliamentarians and everybody else must understand that the controls are and the balance is to other institutions, the courts, the constitutional council, various other institutions which contain abuse of power. Once we permit a single leader with a vision which says, I know it all, I will do it, and you shut up, what you do is you debilitate all the other institutions. So you criticize using parliamentary privilege the courts in parliament, right? You enter into an aggressive confrontational dispute between the Constitutional Council, which is a high post, has a mandate to ensure independence in high post. So then you have a single president, executive president, taking on a confrontational part. What are you doing? You are subverting every single we need to have another round of questions. Yeah. So I think this is what we have done. What we are talking of today is the destruction of democracy in a democracy through a shift to authoritarianism. අපිට ප්‍රශ්න දෙකක් තුනක් ගන්න පුළුවන්. කාලය මොකද? සීමා සහිතයි නම කියලා. ඉතාමත්ම කෙටි. නේද? මම ජෙසිම විශ්වවිද්‍යාලයේ මේ ස්තුති කරනවා මේ විග්‍රහයට එකක් විතරක් මම කියන්න කැමතියි. අපේ රෝඩ් මැප් එක මොකද්ද? අපේ රෝඩ් මැප් එක සඳහා බහුතරයක් ඉන්න ගොවි ජනතාව සහ දීවර ජනතාව එකතු කරගන්නේ කොහොමද? ස්තුතියි. දෙවෙනි ප්‍රශ්නේ තව දෙකක් තියෙනවා ප්‍රශ්න. කාලය. ඇත්තටම මේ සමාජ මාධ්‍ය තමයි නමලාල් ඔබතුමාගේ නම කියලා ලාල් මේ සමාජ මාධ්‍ය නිසා තමයි මේ රටේ අරගලයේ පැනනගුනේ. අරගලයේ පවත්වගෙන ගිය සමාජ මාධ්‍ය නිසා. මේ අනිත් channel ඔක්කොම කිව්වේ අරගලයේ තියෙනවා කුඩු තියෙනවා ගංජා තියෙනවා ගණිකා ව්‍යාපාර තියෙනවා FM තියෙනවා කියලා කිව්වේ. මේ මාධ්‍ය තමයි ජනතාවගේ ඇස්වලට වැලි හෙව්වේ. දෙරනේ දැම්මා, අයා ගෙනහැලා දැම්මා. දාලා කැරිය පෙන්නුවා. පෙන්නකොට දුවා. ඔය ණයව අල්ලගත්ත තැන තමයි අපි පෙන්නේ. එතකොට තමයි මුගේ සක්ක බුරුල්ලුනේ. පචමල්ල ලිහුනේ. එතකොටයි ඊට පස්සේ අර වෙන කොරෝනා වලට එන බොරුවක් දැම්මා. අද දැම්ම මුට්ටි කලම් මුංජිනියන් ඊටාරම් බන්දන ගංගන් ජපොක් පරිද්ද පාලම් වන්දාමි සම්පදා කියලා මුන් පච කියන්නේ කියලා කිව්වා. දැන් මේ වෙනකොට බොරු මිනිත්තුවක් තියෙනවා. අර බොරු පොරොන්දු දීලා මිනිස්සුන්ගේ ඇස්වලට වැලි ගාලා ජාතික සම්පත් තව උමනාවන් විකුණනවා නම් අර දැන් මේ ෂටප් කියලා ෂටප් ලෝස් කියලා මේ දාන්නේ කටවහන්නේ මොකටද මේ මොකටද මේ බයයි දැන් බලය මාරු වෙන්නේ කාටද කියලා දන්නවා බලය මාරුනේ ඉස්සෙල්ලා උණුයි අතර හැමදාම අවුරුදු 75 බලය මාරුනේ උණුයි අතර මේ සැරේ බලය මාරු වෙන්නේ උණුයි අපි අතර ඒකයි මේ බය මුන්ට හිරගවල යන්න වෙනවා හිරගවල යන විසයි මුන් බලලා ඔය පෙරියන් දෙන්න හදන්නේ මේ නීති දාන්නේ බොහොම ස්තුතියි. අපි ඉවර කරන්න පුළුවන්. තාක් ගන්න පුළුවන්. අවසාන ප්‍රශ්නය. මම ලසන්ත රෝණගේ ජනමාධ්‍යයේ
මට දැනගන්න ඕනේ දැන් අපේ මේ ඉදිරියට වෙන මේ මාර්ගගත ඔන්ලයින් පනත පිළිබඳව උසාවියේ කියන සමහර කට්ටිය කියන දේ තමයි අපි පොත පනතක් ඉගෙන ගන්න ඕනේ මේ කියන නරක ලක්ෂණ අයින් කරගන්න. මම නීතිඥ වෙලාවේ විශේෂයෙන් දැනගන්න කැමතියි මේ වගේ මහත් දොරක් එනකොට තව කට්ටියක් කියනවා මේකට විරුද්ධයි කියලා පෙන්නලා ඊට පස්සේ කියනවා මේකේ තියෙන නරක ලක්ෂණ අයින් කරලා හොඳ එකක් ගෙන්න ගන්න ඕනේ ජාත්‍යන්තර ප්‍රමිතියේ තියෙන කියලා. මම අහන්න කැමතියි දැන් අපි අපේ විස්තරය නැත්නම් අපි මේක සහ මේ වගේ ෂට් අප් ලෝස් කියන අපේ විස්තරය වෙන්න ඕනේ උදාහරණයක් කියන එකද නැත්නම් මේවා එපා කියන එකද කියලා. මම දැන් නීතිඥ ප්‍රජාව වෙනුවෙන් ලොයර්ස් කලෙක්ටිව් එකට එළියට ගොඩ ඉතිචර උග පැහැදිලිව කිව්වා. අපේ සම්පූර්ණ විරුද්ධයි. ඒ ස්ථාවරේ එකම පැහැදිලි. සාමාන්‍ය නීති වලින් කරන්න පුළුවන් දේවල් සඳහා මේ ಭಾರತ නීති කියන්නේ ගෙනියන සම්පූර්ණ විරුද්ධයි. ඒක පිළිබඳව බොහොම පැහැදිලි ලෙස. සාරි ආසන අදහස් දක්වන්න ප්‍රමිති බහර කරන්නේ. අපේ ස්ථාවරය වෙන්නේ මේ නීති අවශ්‍ය නැහැ කියන එක වර්තමාන නීති ප්‍රමාණවත් දණ්ඩ නීති සංග්‍රහය සහ දැනුම් කියන නීති ප්‍රමාණවත් කියන එක. මේකට විවිධ මත තියෙන්න පුළුවන් පිළිගන්නත් ඕනේ. මේකට විවිධ මත තියෙන්න පුළුවන්. නමුත් කෙසේ වෙතත් මේ වර්තමාන පාර්ලිමේන්තුව සහ මේ වර්තමාන රජයට කිසිම මැන්ඩේට් එකක් නැහැ මේ වෙලාවේ මෙවැනි නීති ගේන්න. මෙවැනි නීති ගැන මේ නීති ගෙනල්ලා තියෙන ආකාරය ගැන බලනකොට කිසිම සාකච්ඡාවකින් තොරව රහසිගතව අපි දන්නවා දැන් මහජන ආරක්ෂක අමාත්‍යාංශය කියන කමිටුවක් පත් කරයි කියලා. නම් කීපයක් ලබා දුන්නා. ඒ කමිටුවේ දාපු නම් ඉන්න නීතිඥවරු කියන්නේ අපි මේ කමිටුවේ හිටියේ නැහැ අපි අයින් වුණා කියලා. ඉතින් අපි තාමත් දන්නේ මේ 50 කෙරුවා කොහෙත්ම ගෙනාවේ කියලා කවුරු සම්පාදනය කරේ කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා මේ අවස්ථාවේදී මේ 50 අවශ්‍ය නැහැ. දැනට තියෙන නීතිය ප්‍රමාණවත් දැන් තියෙන නීතිය ක්‍රියාත්මක කරන්නේ නැතුව අලුත් 50 ගෙනල්ලා මම හිතන්නේ මේ ප්‍රශ්න වලට ඇත්ත විසඳුමක් ලැබෙන්නේ නැහැ. අර ගෝවේ අර මාත්‍රාවේ ප්‍රශ්න උත්තර දෙනවා. ඔගොල්ලෝ සඳහන් ප්‍රශ්නෙට උත්තරේ ඉදිරියට කියන්න පුළුවන්. ඒ ඔය සියලු දෙනාම එකතු කර ගැනීම සඳහා තමයි මේ විදිහට අපි මේ විදිහේ ෆෝරම්ස් තියන්නේ. ඉතින් මේ ගොවි සමාජය වුණ ජීවන ප්‍රජාව ඒගොල්ලන්ට අපිත් එක්ක එකතු වීමේ හැකියාව තියෙනවා. ඒ වගේම නීතිඥ සාමූහිකයන් එක්ක සාකච්ඡාවක් පටන් ගන්න ඕන නම් ඒ සංවිධාන නියෝජිත දෙවියන් නායකයෝ ඒ වගේ අපිත් එක්ක එකතු වෙලා වැඩ කරන්න පුළුවන් තමයි තියෙනවා. වශයෙන් ප්‍රතිචාර දක්වීමට ජෝසප් සයින්ස් අවසරයි. මම හිතන්නේ ඉදිරිපත් කරපු අදහස් හරි වැදගත්. මොකද දැන් මේක තමයි වෙන්න ඕනේ කියන කාරණාව. අපි ඉවරයෝ හැම ශේෂයක් මම හිතන්නේ දැන් මේ ස්වීන මම හිතන්නේ අනුගුණ තමයි මේක කොහොමද ඉස්සරහට ගෙනියන්නේ කියන්නේ. මම අපි පැහැදිලිවම ඒ සඳහා අපි සියලු දෙනාම එකතු වෙලා වැඩ පිළිවෙලක් එක්ක මේක යන්න ඕනේ. මොකද අපි මේ රැස්වීම පිට කලින් රැස්වීමක් තිබ්බා මේ වගේ තවත් රැස්වීම් තිබුණා. මේක කොහොමද ඉස්සරහට ගෙනියන්නේ කියන එකයි දැන් වැදගත් වෙන්නේ. මොකද දැන් මේක පරාජය කළ යුතුමයි අපි දන්නවා මේ වෙනකොට මේ විසර්ජන පනතෙන්න පැහැදිලිවම ආරක්ෂකවට තියෙන බිලියන 810 කෙලින්ම බිලියන 824ක් කරලා තියෙනවා. يعني බිලියන 14කින් වැඩි කරලා යුද්ධෙකුත් දැන් යුද්ධ ඉවරලා දැන් ඊට විතර යුද්ධ ඉවරලා කොච්චර කල්. ඒක නිසා මම හිතන්නේ අවුරුදු 14. ඒක නිසා අපි පැහැදිලිවම මේක පරාජය කරන එක්සත් වෙනකොට සියලු ශ්‍රේෂ්ඨ එකතු වෙලා යම් ගොනුවක් කතා කරනකොට මම හිතන්නේ මේක තව පළ කර ගන්න ඕනේ. මම හිතන්නේ මේ නීතිඥ සාමූහිකය ඒ වගේම සිවිල් සංවිධාන වෘත්තීය සමිතිය සියලු දෙනා එක්සත්කම තවත් කතා කරලා එක්සත් වෙලා මේ ක්‍රියාවලිය තවත් ඉස්සරහට ගිහිල්ලා මහජන ක්‍රියාකාරකමක් කරා තමයි මේක කරන්න වෙන්නේ. පාර්ලිමේන්තුවේ මේක කරන්න බෑ. පාර්ලිමේන්තුවේ ඡන්ද 124 තියාගෙන මේ සියල්ල ඒගොල්ලෝ සම්මත කරගන්න අපි දැක්කා EPF ඒ අනු වේලාවේ සම්පූර්ණ අධිකරණ බලපෑම් කළා ජනාධිපතිවරයා සිද්ධියේ කිව්වා මුල්ලේ බලයේ තියෙන පාර්ලිමේන්තුවට කියලා. ඒක නිසා පාර්ලිමේන්තුවේ ඒගොල්ලන්ගේ ඒ නිසා අපි පාර්ලිමේන්තුවේ එළියට මේ ක්‍රියාවලිය ඉස්සරහට ගන්න ඕනේ. අපි හිතන්නේ මුක්ති සම්පේ නැසී අනිත් අය මයිතර නැසී අපි එක්සත් කරලා ඉන්නේ.
හොඳයි බොහොම ස්තුතියි අපි මේ සෙසිය වලින් අවසන් කරනවා. තව ටික අපේ වැඩසටහනේ අවසාන අදහස් දෙකක් හැටියට මම ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා කම්රල් සංවිධානයේ විධායක අධ්‍යක්ෂ රෝහණ හෙටිආරච්චි මහත්මයාට අද දක්වපු අදහස් සම්බන්ධයෙන් ඉතාම කෙටියෙන් සමාලෝචනයක් සහ ස්තුතිය කරන නිසා